මේ මිස්ටර් ලෝකය. අද අපි ලෝකයේම විශාලතම බියර් උත්සවය ගැන දැනගමු. ඔක්ටෝබර්ෆෙස්ට් කියන්නේ නිකන්ම පාටියක් නෙවෙයි. ඒක පටන් ගත්තේ 1810 දී බාවාරියා රජ කෙනෙක්ගේ විවාහය වෙනුවෙන්. එදා පටන් ගත්ත උත්සවය අද ලෝකයේම ජනප්‍රිය උත්සවයක් වෙලා. මියුනික් නගරයේ විශාල බියර් ටෙන්ට්ස් 14ක් තියෙනවා. එකින් එක වෙනස් බියර්, සංගීතය, නටන එක එක අපිට දැක ගන්න පුළුවන්. සොසේජ්, රෝස්ට් චිකන් සහ ලීටර් ගානින් බියර්. බියර් එක්ක ජර්මන් කෑම කියන එක නම් අමතක කරන්න බැරි දෙයක්. ඒක බියර් උත්සවයක් විතරක් නෙවෙයි. ඒක ජර්මන් සංස්කෘතියේ සතුට, එකමුතුකම සහ ජීවිත කරන විදිහක්. හැම අවුරුද්දකම මිලියන ගණන් මිනිස්සු මේ උත්සවයක් දැක ගැනීමට මියුනික් නගරය වෙත යනවා. එක දිනයක ඔක්ටෝබර් ෆෙස්ට් එකට ගිහින් බලන්න. ඒක අමතක වෙන්න බැරි අත්දැකීමක්. මේ වගේ ලෝක අසමසම තැන් ගැන දැනගන්න මිස්ටර් ලෝකය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාන්න, අලුත් වීඩියෝ එකකින් හම්බෙමු..